11 i7 සර්විස් එක. ඔයාසාදරින් පිළිගන්න තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් අද අපි සර්විස් කරන්නේ චමිත්ගේ PC එක. ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 30% දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google ප්‍රොෆයිල් එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් ලොග් වෙන්න. චමිත්ගේ PC එක හැදුවේ 2021 ජුනි මාසේ. ඉතින් 2022 වෙද්දී එයා කතා කරා යාගේ PC එක පොඩ්ඩක් සර්විස් කරගන්න ඕනේ කියලා. ඉතින් PC එක මට ගෙනත් දුන්නාට පස්සේ මේකේ බේසික් ඉන්ස්පෙක්ෂන් එක කරද්දී ලොකු ගැටලුවක් තිබ්බේ නැහැ. විශේෂයෙන්ම මේක ඔන් කරාට පස්සේ idle temps වල පවා ලොකු ගැටලුවක් තිබෙන්නේ නැහැ. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තියෙන dust build up එක කොහොමද කියලා. මේක පාවිච්චි කරන වටපිටාව අනුව ඒ වගේම කේසින් එකේ dust filters තියනවද නැද්ද කියන දේවල් අනුව වගේම තවත් ගොඩක් දේවල් මත තීරණය වෙන දෙයක්. ඉතින් PC එක ගොඩාක්ම dust තිබ්බේ නැහැ. අවුරුද්දක් වගේ කාලයක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ PC එක අලුතෙන් අරගෙන අවුරුද්දක් වගේ වෙනවා නම් කේසින් එක ඕපන් කරලා ටිකක් බලන්න ඕන කාලයක් කියලා කියන්න පුළුවන් අවුරුද්දක් යද්දී. ඉතින් මේ ගයිඩ් එකෙන් මේ සර්විස් එකෙන් ඔයගොල්ලන්ට මම කියන්න යන්නේ මොන විදිහටද ඔයාලම සර්විස් කරගන්නවා නම් කරන්නත් පුළුවන් කියන එක. හැබැයි අනිවාර්යයෙන්ම ටෙක්නිකල් දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් මේ PC එකේ අපිට බලා ගන්න පුළුවන් මදර් බෝඩ් එක. එහෙම නැත්නම් බෑක් පැනල් එක ගත්තොත් ලොකු දූවිලි ප්‍රමාණයක් නැහැ. ඒ නිසා මම තීරණය කරා මදර් බෝඩ් එක මේකේ ගලවන්න නැතුව ඉන්න පවර් සප්ලයි එක. මොකද තාමත් අවුරුද්දක් ඒ වගේම චමිත් පාවිච්චි කරපු වටපිටාව අනුව මේකේ ලොකු සර්විස් එකකට යන්න අවශ්‍ය නැහැ. නමුත් අනිවාර්යයෙන්ම ක්ලීන් කරගන්න ඕන දූවිලි විශාල ප්‍රමාණයක් තිබ්බා. ඉතින් සර්විස් කරනවා කියලා හැම වෙලේම මදර් බෝඩ් මේ කොම්පොනන්ට්ස් හැම එකක්ම ගලවන එකත් එච්චරම හොඳ දෙයක් වෙන්නේ නැහැ. ඒ නිසා පුළුවන් තරම් අපි ඒ අවස්ථාවට ගැලපෙන විදිහට උපරිමව සර්විස් එකක් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී කේසින් එකේ ඉස්සරහා එයා ඉන්ටේක් එක මේන්ම මෙතනදී බලා ගන්න පුළුවන් ගොඩක් ලොකු ඩස්ට් එකක් මෙතන තියෙනවා. ඉතින් මේ පැනල් එක ඕපන් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඩස්ට් ෆිල්ටර් එකේ කාර්යභාරය හොඳටම සිද්ධ වෙලා තියෙනවා. ඉස්සරහා ගොඩක් ලොකු ඩස්ට් එකක් බ්ලොක් වෙලා තියෙනවා. ඒ වගේම ෆෑන් වල සහ අනෙකුත් දේවල් වල ලොකු ඩස්ට් බිල්ඩ් අප් එකක් මේ නිසා අඩු වෙලා තියෙනවා. ඉතින් මෙතනදී අපිට ෆ්‍රන්ට් පැනල් එක ගලව ගන්න අවශ්‍ය වෙනවා කේසින් එකේ ඇවිල්ලා තියෙන බටන්ස් ඒ හැම දෙයක් එක්කම. ඉතින් මේක බොහොම සරලවම අපිට මේ තියෙන ස්ක්‍රූස් ටික අයින් කරලා ගලව ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට බොහොම පහසුවෙන් ගලව ගන්න පුළුවන්. හැබැයි ඔයාගේ කේසින් එක අනුව බොහෝ විට මේ විදිහේ දෙයක් ඔයාට නැති වෙන්න පුළුවන්. නිකම්ම පැනල් එක ගැලවෙන කේසින්ස් ගොඩක් තියෙනවා. හැබැයි එහෙම තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒක පරිස්සමෙන් ඔයගොල්ලෝ ගලව ගන්න. එහෙම නැත්නම් ඒ කැලි ටික ඩැමේජ් වෙන්න පුළුවන්. එහෙම වුණොත් වෙනම ඒ දේවල් මිලදී ගන්න විදිහක් නැහැ. ඉතින් මේ විදිහට මේ කොටස් ටික ගලව ගත්තට පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ මේ ටික හොද ගන්න එක. ඉතින් ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් කිසිම දෙයක් නැති නිසා ෆ්‍රන්ට් පැනල් එකේ කොටස් සහ අනිකුත් ඩස්ට් ෆිල්ටර්ස් පවර් සප්ලයි එකේ වගේම টොප් ඩස්ට් ෆිල්ටර් එක අපිට හොදලා වේල ගන්න පුළුවන්. මේ විදිහට ඒ දේවල් වේලෙනකන් අපි ඊළඟට අපේ ග්‍රැෆික් කාඩ් එක ගලව ගත්තා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පේනවා ඩස්ට් බිල්ඩ් අප් එකක් තියෙනවා ග්‍රැෆික් කාඩ් එකේ. නමුත් ඉතාමත් හදට නැහැ. ඒ වගේම තමයි හීට් සින්ක් එකේ ෆින්ස් වල ඇතුලේ ලොකු දූවිලි බැඳීමක් නැහැ. ෆෑන්ස් වල පවා දූවිලි බැඳීමක් නැහැ. ඉතින් මේකට හේතුව තමයි ග්‍රැෆික් කාඩ් එකේ ෆෑන්ස් තියෙන්නේ පල්ලෙහාට වෙන්න. ඉතින් උඩින් ඇවිල්ලා තැම්පත් වෙන දූවිලි තමයි උඩ කොටසේ ලේයර් එකක් වගේ බැඳෙන්නේ. මේක අපිට බලා ගන්න පුළුවන්. නමුත් මදර් බෝඩ් එකේ මේ කිසිම තැනකදී නැහැ. අර සාමාන්‍ය විදිහට පල්ලෙහාට තැම්පත් වෙන දූවිලි ටික තමයි මෙතනදී ලොකුවටම තියෙන්නේ. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ විදිහේ කූල් එකක් පාවිච්චි කරනවා නම් විශේෂයෙන්ම මේ ක්ලිප් වෙන කූල් එකක්. ඒකේදී අපිට තද කරන්න තියෙන පැත්ත නෙවෙයි
අනිත් පැත්තෙන් බොහොම පහසුවෙන්ම මේකේ ලොක් එක ගලව ගන්න පුළුවන්. ඉතින් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් එහෙම නැත්නම් පුංචි තල්ලුවක් දෙන්න තියෙන්නේ. මේ තල්ලුව දුන්නට පස්සේ බොහොම පහසුවෙන් අපේ හීට් සින්ක් එක ගලව ගන්න පුළුවන් CPU එකෙන්. ඉතින් මෙතනදී අපි මේ හීට් සින්ක් එක ගලව ගත්තට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ Antec එයා කූල් එකේ ඒකත් එක ඉන්ක්ලූඩ් කරලා තියෙන thermal paste එකේ quality එක build කරලා අවුරුද්දක් වෙලා තියෙනවා extreme temps වලට ගිය build එකක් gaming එක. ඉතින් මේ build එකේදී තවමත් මේ thermal paste එක එයාගේ sticky state එකේ තියෙනවා. ගොඩක් වෙලාවට thermal paste එකක් භාවිතාවෙන් ඉවත් කළ යුතුයි. එහෙමත් නැත්නම් වැඩක් වෙන්නේ නැහැ. ඒක ගල් වුණාට පස්සේ ගොඩක් රත් වෙලා. ඉතින් මේ නිසා තමයි අවුරුද්දක් එකමාරක් වෙද්දී සර්විස් එකක් කරන එක හොඳ. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ thermal paste එක මේ කූල් එකත් එක්ක ඉන්ක්ලූඩ් කරලා එන Antec thermal paste එක ඉතාමත් හොඳ quality එකක් කියලා. මොකද සමහර විට අපි මේවත් එක්ක එන thermal paste එක පාවිච්චි කරන්නේ නැහැ. වෙනම thermal paste මිලදී ගන්නවා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට ඔප්පු වෙනවා අවුරුද්දක් වගේ කාලයක් යනකම් මේ thermal paste එකේ ගුණාංග ඒ විදිහටම තියෙනවා. ඒ වගේම තමයි මේ ඩස්ට් බිල්ඩ් අප් එකත් එක්ක අපිට පුළුවන් සාමාන්‍ය විදිහට මේ දූවිලි පිහදාලා ඊට පස්සේ වැකියුම් ක්ලීන් එකක් මේ විදිහට පාවිච්චි කරන්න. ඉතින් මේ ටූල් එක ඉතාමත් හැන්ඩි ටූල් එකක් දරස් එකෙන් ගත්තේ. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා ගන්න අවශ්‍ය කෙනෙකුට. ඒක පහසුවෙන්ම ඔයාලට රීචාර්ජ් කරලා එහෙනම් වයර් කෝඩ්ස් වල කිසිම ප්‍රශ්නයක් නැහැ. රීචාර්ජබල් වැකියුම් ක්ලීන් එකක් බොහොම පුංචි. ගොඩක් හොඳ පවර් එකක් තියෙනවා මේකෙදි සක්ෂන් එකට. ඒ නිසා බොහොම පහසුවෙන් ඕනම දෙයක් ක්ලීන් කරගන්න පුළුවන්. මේ විදිහට ක්ලීන් කරද්දී මේ ටූල් එක ගොඩක්ම වැදගත් වෙනවා. මොකද සාමාන්‍යයෙන් අපිට ටිෂු එකක් එහෙම නැත්නම් බ්‍රෂ් එකක් දාලා ක්ලීන් කරන්න අමාරු තැන්වලදී මේ ටූල් එක වැඩි දූවිලි අවශ්‍ය ගන්න නැතුව ඉතාමත් හොඳට ක්ලීන් කරගන්න අපිට ගොඩක් උදව්වට ගන්න පුළුවන්. PC එක ඇතුලේ අපි ක්ලීන් කරගෙන ඉවරයි. දැන් තියෙන අපේ graphic card එක ක්ලීන් කරන්න. ඉතින් මෙතනදී ලොකු effort එකක් දාන්න අවශ්‍ය නැහැ. graphic card එකත් එක්ක විශේෂයෙන්ම මේවා touch කරද්දී අනිවාර්යයෙන්ම ground කරගන්න ගොඩක්ම පහසුයි. ඔයා මෙතනදී යම්කිසි විදිහකට මේ දේවල් එක්ක වැඩ කරද්දී ground වෙන්න සෙරෙප්පු දෙකක් සපත්තු දෙකක් දාලා නැත්නම් ඒක හොඳටම ප්‍රමාණවත්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් plug කරලා තියෙන power supply එකක්. එහෙමත් නැත්නම් බොහොම සරලවම ගෙදර අපි හිතමු රයිස් කුකර් එක තියෙනවා නම් ඒක ප්‍රධාන කරන්ට් එකට සම්බන්ධ කරලා ඕෆ් කරලා තියෙන තත්ත්වයේ හෝ එතකොටත් ඒක earth එකට කනෙක්ට් වෙලා තියෙන්නේ ඔන් වෙලා රත් වෙලා නැති වුණත් ඒ වගේ එකක් අල්ලන එකත් හොඳටම ප්‍රමාණවත්. ඔයාගේ ස්ටැටික් එනර්ජි බිල්ඩ් අප් එකක් තියෙනවා නම් ඒක නියුට්‍රල් කරගන්න. ඉතින් මේ විදිහට අපිට පුළුවන් බොහොම පහසුවෙන්ම අපේ graphic card එක ක්ලීන් කරගන්න. මේ ක්ලීනින් වලින් පස්සේ ඔන්න CPU එක ඉතාමත් හොඳින් කූල් එකේ තියෙනවා පාවිච්චි කරනවා. ඉතාමත් හොඳ thermal paste එකක්. ඉතින් මේ වගේ thermal paste එකක් ගන්න අවශ්‍ය නැහැ, අත්‍යවශ්‍ය නැහැ. ඔයාගේ කූල් එකත් එක්ක ආපු original thermal paste එක තියෙනවා නම් ඒක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ thermal paste එක රුපියල් 3500ක් 4000ක් වගේ වෙනවා. මේක ඔයගොල්ලෝ ගත්තොත් සාමාන්‍යයෙන් PC දෙකකට එහෙම නැත්නම් සර්විස් දෙකකට තමයි පාවිච්චි කරන්න පුළුවන්. ඉතාමත් පුංචි ප්‍රමාණයක් තමයි සිරින්ජ් එකේ අන්තර්ගත කරලා තියෙන්නේ. ඉතින් මේක තමයි මම පාවිච්චි කරේ. ඉතින් මේ thermal paste එක පාවිච්චි කරනවත් එක්ක මේක ටිකක් quality එක වැඩි thermal paste එකක්. මේකේ booklet එකේ අපිට දාලා තියෙනවා මොන විදිහට thermal paste පාවිච්චි කරන්න ඕනි කියලා. සාමාන්‍යයෙන් මුං ඇටයක size එක කියලා අපි කියන්නේ මිලිමීටර් 3.3 මිලිමීටර් 3.3 ප්‍රමාණයේ බිඳුවක් තමයි මේගොල්ලෝ measurement එකක් විදිහට දාලා තියෙන්නේ. ඉතින් ඒ වගේ ප්‍රමාණයක් හරි මැදින් CPU එකේ තියලා අවශ්‍යයි නම් ඔයගොල්ලන්ට මේක කාඩ් එකක් ප්ලාස්ටික් කාඩ් එකක් එහෙමත් නැත්නම් මේ දීලා තියෙන ටූල් එකෙන් ස්ප්‍රෙඩ් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් හරි මැදට මේක තියලා අපි හීට් සින්ක් එක ප්‍රෙස් කරන එක ප්‍රමාණවත්. සම්පූර්ණයෙන් මේක
විහිදිලා යන්න. මේ විදිහට heat sink එක දාගත්තට පස්සේ අපි නැවතත් graphic card එක fix කරගන්නවා. ඉතින් ඊට පස්සේ අනෙත් panel කොටස් හැම එකක්ම වේලුණාට පස්සේ මම fix කරා වීඩියෝ එකේ නැති වුණත් ඉතින් ඊළඟට අපි බලමු මොන විදිහටද performance සහ temps වල වෙනස කියලා. ඉතින් performance ගැන කියද්දී අනිවාර්යයෙන්ම කියන්න ඕනේ මේ CPU එකේ temp එක දැන් අපිට 37 තියෙන්නේ. system එක උදේ වරුවක සාමාන්‍ය කාමර උෂ්ණත්වයේදී on කරේ. ඉතින් මේ වෙනකොට ගොඩක් ලොකු හීට් එකක් කාමරේ තිබ්බේ නැහැ. සෙල්සියස් අංශක 37යි on කරද්දී CPU එකේ idle temp එක on කරපු ගමන් BIOS වලට ගියාම ඉතින් මේ ඇවිල්ලා පරණ thermal paste හැම දෙයක් එක්කම. ඒ වගේම තමයි මේ තියෙන්නේ අලුත් thermal paste දැම්මට පස්සේ සෙල්සියස් අංශක 40ක් මේක ඇවිල්ලා හවස 3ට විතර අවුව තියෙන වෙලාවේ system එක on කරාට පස්සේ තමයි මේ temp එක අපිට තියෙන්නේ. ඉතින් ආසන්න වශයෙන් අර කලින් තිබ්බ temp එකම කියලා කියන්න පුළුවන් උදේ වරුවකදී on කරොත් ඉතින් තාමත් මම panel කිසිම දෙයක් මෙතනදී high කරගෙන නැහැ. ඉතින් එහෙමනම් අපි යමු මොන විදිහටද before and after අපේ comparison එක වෙන්නේ කියලා. වම් පැත්තේ ඔයගොල්ලන්ට තියෙන්නේ before comparison එක, දකුණු පැත්තේ ඔයගොල්ලන්ට තියෙන්නේ after comparison එක. ඉතින් වම් පැත්තේ අපිට බලා ගන්න පුළුවන් blend test එක යද්දී සෙල්සියස් අංශක 60 එහෙම නැත්නම් 80 වගේ ප්‍රමාණයකට උපරිමයට ගිහින් තියෙනවා max line එකේදී. ඒ වගේම 55 60 අතර තමයි අපේ temp එක තියෙන්නේ මේ උදේ වරුවේ රෙකෝඩ් කරපු temp එක. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන් දවල් වරුවේ මේ සිස්ටම් එක වැඩ කරද්දී අපිට වාර්තා වෙන temp එක සාමාන්‍යයෙන් උපරිම අපිට වාර්තා වෙලා තියෙන සෙල්සියස් අංශක 76යි. ඒ වගේම තමයි මේ වෙනකොට කෝස් ටික 45 55 වගේ අතර තමයි temp එකක් වාර්තා වෙන්නේ. full stress එකේ කෝස් හැම එකක්ම 100%ක් යුටිලයිස් වෙද්දී. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී අපේ සර්විස් කරාට පස්සේ temp එක ටිකක් විතර අඩු වෙලා තියෙනවා කියලා අලුත් thermal paste එකත් එක්ක. ඉතින් මේ තමයි සර්විස් එකෙන් පස්සේ තියෙන වෙනස. මේ විදිහට වගේ PC එකක් සර්විස් කර ගන්නවා නම් පල්ලෙහා description එකේ නම්බර් එක තියෙනවා. කෝල් එකක් දෙන්න පුළුවන්. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.